संगीत विशारद अतुल अधिकारी देरने ड्रीम स्टार अतुल नौना ने महत्वनी जनप्रियतम आदरणीय संगीत अध्यक्ष को वरी खेड़िये टे अनागत सुप्रीता रूपी हिकराने टे निर्माण शिले संगीत अध्यक्ष ने महेम ने विलावे आराधना करमो लांकीय सुभावित संगीत एटा वर्तमान संदर्शन वेदिका बटा अपे रटे नवरल्ला भीकर यौन संगीत अध्यक्ष कवरया मिन ओबे आदरणीय अतुल अधिकारी सिद्धु सकुराइट अने विशेष शिल्ली मत में जीते ये वाले में संगीत आगे मानले बड़ा किस्सूदी आराधना कलाट संदर्शन एटे सकुरा बड़ा किस्सूदी संगीत सापेना एटे na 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 na
सुंदर मेरुगी रसक कपड़ दाया दिखले आदरणीय अतुल अधिकारी महानुगरिन भिविच आदरणीय रंगीना नर्तन कंडाय मरतापे गौरवणीय सुतिय प्रधान वेदिकावे सिट तिलन करने विलावे रूपवाहिनी नालिकावे नालिकावट मे आदरणीय हड अपी ओब हेमदिनाम सनेहसिन आदरे कला एमना मेन आराधनाव ओबे आदरणीय रुक्मण आसित शिव शकुराय ඇත්තමයි ප්‍රේමිය සොඳුරු මුවට අඳුරු වලාව ඇවිත්තද ඔය බෑසි කඳුලේ මුත්තාගේ දැදේ ඇදිරෙන්න ලං ලංව තිබුණාට යුගනේ අගින් සනසාල ඔය දැත පාමාව පිළිගන්නේ තින් වරදක් කළේ නැහැ කරන්නේ හින්වත්
මුසිකාවක් නාවාසේ පරම මදවසින් වාසනා දේව දූතිකාවක් ආවාසේ පරම මදවසින් වාසනා ආයේ නොයන් එන්න මාගේ ළඟින් නින්න මුමුණන්න මට ආදරේ ඇත ඇත පාර දිගට ජීවිතේ පුරා रोस पात हादु दिन कुल पटिन मिला आदरे महा सुंदर मुलम पादिया बला पात पात ही नगान पावला गया रहता रका आवा गया एवागे नैन नेद में अंगना तेल तेल गैन मुलमई मादिया बिगट जीविते पुरा रोस पात पादु दिन्ने तुल्पटिन विला भूमि स्तुति सलेन लेलेन दलुव विलस नितमन लोला नितमन लोला नितमन लोला मुकुलु कगुलु कोमुदु सिनहन गाला सिनहन गाला पेंबापुर बिरनु काले ललित उकुले तबाला उकुले तबाला उकुले तबाला रानो मरी गोमरी गमन कयाई मतपितु पाला मतपितु पाला महा मतपितु पाला සඳයිය පේනලල් තලේ පෙරෙන්නේ රණ මොනර පිලයි කෙස් කලඹේ දිලෙන්නේ හඩවලලු අතේ තමාල සිලි සිලින් සිලින් ගසාල යන ලතාවට ආදර මට සිටෙන්නේ සැලෙන ලෙල්ලෙන දළුව විලස නිතමන ලෝලා නිතමන ලෝලා නිතමන ලෝලා ඔය උකුළු මුකුළු කැකුළු කොහොද සිනහන ගාලා සිනහන ගාලා අයෝ මේ කැලෑ මලේ ඔබ කොහිද උපන්නේ කනවනතරේ කොතැනක දෝ හැදෙන්නේ අය පුලක් පිටක් කපාල කොල්ඩ රකට රතේ විකාල කයි මගේ මැනිකේ හනි හනි ගේ දුවන්නේ සැලෙන ලෙල්ලෙන තලුව විලස නිතමන ලෝලා නිතමන ලෝලා නිතමන ලෝලා ඔය උකුළු මුකුළු කැකුළු කොමුද සිනහන ගාලා සිනහන ගාලා සිනහන ගාලා සින් වතුර පිරුමු කලේ ලලිත උකුලෙ තබාලා හොඳයි නෝනානි මහතුරුනි ඔබේ ආදරණීය රුක්මනාසිත මේ දෙවන්ත විජයග්‍රහණී අභිමානවත් සමරුම් ප්‍රසංගය ගීතවත් කළ දයාබර සුන්දර ගායන ශිල්පියා මල් පිට මල් පිපෙන සුන්දර රාත්‍රිය තුල ප්‍රංශ යුවතියන්ගේ ආදරණීය හඬක් එක්තැන් වුණේ අපේ රටේ ගීත ලෝකය පෝෂණය කරමින් ලාංකීය කලාකෘති පෝෂණය කළ වර්තමානයේ ජනප්‍රියතම ආදරණීය ගායන ශිල්පියාට අපි සෙනෙහසින් ආරාධනා කරමු මේ ඔබේ ආදරණීය අමල් පෙරේරා සිදුව සකුරා එක්ක मल बिरमल हेलने बिगुमारते पिया मत पिया दाब पिना हेलनु मे बिगे नालु वेन वाशी बिगे आतारे नगा तुरुपाला मल बिरमल हेलने बिगुमारते पिया मत पिया दाब पिना हेलनु मे बिगे नालु वेन वाशी बिगे आतारनगा तुरुपत्तला
අපිට තියෙන නගන ගන්නේ සනරාල මගින් ඔරුවක නැගී එදරේ අනු දැක ඔබ මමයි සනරාල පමණ පමණ හැටි පුදුමයි සනරාල පමණ පමණ හැටි පුදුමයි මල් දෙකම පැලෙන දුමලකේ
गायन शिल्पी मैं अभिमान सुंदर प्रसंग विजयग्रहणी पास वसराय छातीय समरमाय तुले ओबड तिलने के विलावे आराधनाव सेवदनागे महोदय आदरणीय तुलसनादे मेदे सुगत दिशानायक सिद्धुव सकुरायक हद पे तुले तनीव वेल पे
පුරාවත ආදරේ මගේ පඳුරු කැට ළඟ සිතුම් අඳින හද ප්‍රති කුල තනිව බැලපේ ඔබ නමින් මා Thank you.
අව් කරනෙත් පැලේ නිවැද විතරක් කලේ මාතා සීරේ වරුවම පිරිමල් හුදකලා चतु लोकु बाल सूर्य प्रमुख महानूर रंगीना नर्तन खंडायम मीगमु तुषी प्रमुख सेशन वन नर्तन खंडायम आराधना करान्ने सहोदरत्वे सुसंयोगे අජිත් විදානගේ ප්‍රමුඛ සීදුව සකුරා සංගීත කණ්ඩායමත් එක්ක එකතු කරන්න මේ අවසාන නිමේෂයේදී අපේ ගරු පළාත් සභා මන්ත්‍රී අධිනීතිඥ ජනක වැලිවත්ත මැතිතුමා බොහොම ආඩම්බරයෙන් ඉන්න වෙලාවේ අතිගරු ජනාධිපතිතුමාගේ මහජන සම්බන්ධ නිලධාරී අමිල වන්නි ආරච්චි මැතිතුමත් මේ දෙපළ සුසංයෝගය එක්තැන් කරමින් ජාතිය අභිමානවත් ගමනක් සනිටුහන් කළ සදාදරණීය නායකයා වෙනුවෙන් අපට උත්තරීතර නිදහසක් ලබා දුන්න සදාදරණීය මාතෘභූමියේ පස්වන අභිමාරමත් සමරුව අපද හෝමාගම සිට ඔබත් එක්ක ලෙන්ගත විශ්ව විද්‍යාලයේ මේ දෙක් වෙලා ඔබට කතා කළ මම ලලිතු දේශ මදුබහනු ප්‍රිය මිතුරු මිතුරියනි මෙන්න අවසාන නොලවතින ගීතාවලිය ඔබට තිලන කරන මගේ සදාදරණීය මිත්‍රයා අජිත් විතානගේ ප්‍රමුඛ සීදුව සකුරත් එක්ක එකතු වෙච්ච සොඳුරු සංවේදකවරයා දයාබර ගායකයා චම්බන පිටියච්චි බොයිසුදි ලලිතු දේශ මදුබහනු ඔබතුමන්ට එදේ ගරු පළාත් සභා මන්ත්‍රී තුමා දිනීතිඥ ජනක වැලිවත්ත මැතිතුමා ඒ වගේම ජනාධිපති මහජන සම්බන්ධීකරණ ලේකම්වරයා වශයෙන් කටයුතු කරන අපේ අමිල වන්නි ආරච්චි මහත්මයාතුළු ජනක වැලිවත්ත පදනම ඒ වගේම පිටිබන පාසල් හන්දිය අපි තරුණ කෙනෙක් උපුතු වෙලා කරපු ලස්සන දැවැන්ත ප්‍රසංගයේ අවසානයේ අපි එකතුන මොහොතේ පුරා බෑ හතක දැවැන්ත ප්‍රසංගයක් ඔන්න ඔබලට දුන්නා කියපු ඥාන ශිල්පී ශිල්පිනන් හැමදෙනාම පැමිණුණා ලැබෙන අවුරුද්දෙත් මේ වැඩේ වෙනවා කියලා අපි දන්නවා ඒ වගේම පොලිසියේ සාකර පොලිස් අධිකාරී තුමා කිසන් ජයවර්ධන මැතිතුමා ඒ වගේම හොමගම මුලස්ථාන පොලිස් පරීක්ෂක තුමායතුළු පොලිසිය මහතුරුන්වත් ඒ වගේ විශේෂ කාර්ය බලකාය ආදරණීය සොයුරන්ටත් ශ්‍රී ලංකා යුදහමුදා පොලිසිය අපේ ආදරණීය සොයුරන්ටත් ඒ විතරක් නෙවෙයි මෙතෙක් වෙලා අපිත් එක්ක හිටපු ඔබටත් ඔබ නිසා සීදුව සගුර හැමලාව හැමදාම හැමවස්පදාම කලාලෝකේ එකට ඉන්නේ ඉතින් ඔබ තමයි අපිට අත් පොඩි විසින්නේ ගහල් මෙතන ගෙනාවේ ඔබවත් ආදරයෙන් සිහිපත් කරන මෙන්න සීදුව සගුර නොස්සප විමසේ ගනවා वालू खेला दुनिया भाई मरण
Apemo